සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඕනම දිග වාක්‍යයක් පුංචි තිතකින් අවසන් කරන්න පුළුවන්. ඕනම දිග වාක්‍යයක් පුංචි තිතකින් අවසන් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ජීවිතයත් ගලාගෙන යද්දී එක පුංචි දෙයකින් ජීවිතයත් සම්පූර්ණයෙන්ම නවතින්න, කඩා වැටෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඕනම දිග වාක්‍යයක් පුංචි තිතකින් නවත්තනවා වගේ තිත් කීපයකින් නැවත පටන් ගන්නට පුළුවන්. ගලා යන්න පුළුවන්. තිත් කීපයකින්. ඒ වගේම තමයි ජීවිතයත් එක මොහොතක කඩා වැටුණත් ඔබට එතන ඉඳලා ජීවිතේ නැවත පටන් ගන්නත් පුළුවන්. අර වාක්‍යයක් එක තිතකින් නවත්තනවා වගේ තිත් කීපයකින් පටන් ගන්නවා වගේ ඔබේ ජීවිතය කඩා වැටීම තුළ නැවත ආරම්භ කරන්නට ඔබට ඒ ශක්තිය බලය තියෙනවා. ඒ නිසා ඒක අමතක කරන්න එපා. හැමතිස්සෙම ජීවිතය කඩා වැටුණත් ඔබට පුළුවන් නැවත එය ගොඩනගන්න. ඉතින් මේ වගේම වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බ වෙමු. ඔබට ජය ප්‍රාර්ථනා කරනවා.